ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් ඔයාලට මම අදත් රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මම ඔයාලට අරගෙන අවිල්ලා තින්නේ සව් රෙසිපි එකක්. සව් කැඳ රෙසිපි එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ රෙසිපි එකට කොහොමද සව් එක හදාගන්නේ කියලා අපි බලමු. මම මුලින්ම මේ සව් ටික හදාගන්න සව් ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. සව් ග්‍රෑම් 100ක් සාමාන්‍ය 5 දෙනෙකුට විතර ප්‍රමාණවත්. ඒ වගේම මම පොල් කිරි ටින් එකක් අරගෙන තියෙනවා. අපිට ඉතින් ටිකක් පොල් කිරි හිඟ නිසා ටින් එකක් අරන් තියෙන්නේ. ඔයාලට ෆ්‍රෙෂ් පොල් කිරි ගා ගන්න පුළුවන්. ඒ වගේම වතුර ඕන වෙනවා. වතුර වලට ප්‍රමාණයක් කියන්න අමාරුයි. ඒ වගේම මෙතන මුද්දරම් පලන් ටිකක් සහ රටකජු ටිකක් කුඩු කරලා අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 100ක් අරගන්න. ඒක ඔයාලගේ පැණි රසය කන්න කැමති විදිහට අරගන්න. ලුණු තේ හැඳි භාගයක් අරගත්තා. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම භාජනයක් ලිපේ තියලා මධ්‍යම ගින්දරේ රත් වෙන්න අරිනවා භාජනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට සීනි ටික මුලින්ම එකතු කරගන්නවා. සීනි ටිකක් කැරමල් කරලා සව් එකේ පාට ලස්සන රන්වන් පාටක් හදාගන්න තමයි මම මුලින්ම මේ ලෑස්ති වෙන්නේ. ඒකට සීනි ටික කැරමල් කරගන්න ඕනේ. ඉතින් සීනි ටික කැරමල් කරගන්න මේ වගේ රත් වෙච්ච වළඳට සීනි ටික දාලා මධ්‍යම ගින්දරට ටිකක් අඩුවෙන් මෙන්න මේ විදිහට තියලා තියන්න. හිමීට අඩු ගින්දරේ මේක තියනකොට හිමීට මේ සීනි ටික දිය වෙලා වටෙන් මෙන්න මේ විදිහට දුඹුරු පාට වේගෙන එනවා. ඊට පස්සේ හැන්දකින් චුට්ටක් විතර මෙන්න මෙහෙම කලවම් කරලා අරගන්න. නැත්තම් වටේ ටික විතරක් කැරමල් වල වැඩි වෙලා තිත්ත රසෙයි. ඊට පස්සේ අපි අරගත්තු වතුර වලින් ටිකක් රත් කරලා අරගන්න. මිලිලීටර් 150ක් 200ක් වගේ මුලින්ම රත් කරලා අරගන්න වතුර. ඒ වතුර ටික රස්නෙන් එකතු කරන්න මේ කැරමල් එකට. ඊට පස්සේ මේ විදියට හොඳට දිය වෙන්න ඇරලා පැණි ටික හොඳට උතුරගෙන එනකොට සව් ටික එකතු කරගන්නවා තැම්බෙන්න. දැන් සව් ටික තැම්බෙන්න තව වතුර අවශ්‍යයි වගේ තේරෙනවා නම් ඔයාලට පුළුවන් වතුර ටිකක් මෙතෙන්දී එකතු කරගන්න සව් ටිකක් තැම්බෙනකන්. සව් ටික බාගෙට වගේ හැදීගෙන තැම්බීගෙන එනකොට අපි ලුණු ටිකක් සහ ඉතුරු අපි අරගත්තු මුද්දරප්පල මිදි වේලපු මිදි ටික සහ රටකජු ටික මම මෙතෙන්දී එකතු කරගන්නවා. මොකද මේ ටිකක් තැම්බෙනකොට හොඳ රසක් එකතු වෙනවා. ඒ නිසා මම මේ සව් එකත් එක්ක තැම්බෙන්න මේ ටිකත් කලවම් කරගන්නවා. ඊට පස්සේ පොල් කිරි අඬු කෝප්ප එකක් එකතු කරගත්තා. පොල් කිරි ටික හොඳට මේ විදිහට කලවම් කරලා ඊට පස්සේ අපි පොල් කිරි දාලා අරගත්තු භාජනයේටම වතුර ටිකක් දාලා වතුර අඬු කෝප්පෙකුත් එකතු කරගන්නවා. දැන් මේක හොඳට කලවම් කරලා මේ ටික හොඳට තැම්බෙන්න අඩු ගින්දරේ තියලා තියන්න. හිමීට දැන් මේ ටික පොල් කිරි හිම එකතු කරාට පස්සේ සව් ටික නොනවත්වා හැඳි ගන්න ඕනේ. එහෙම හැඳි ගෑවේ නැත්තම් මේ සව් ටික භාජනයේ අඩියේ අල්ලනවා. ඉතින් දැන් පොඩ්ඩක් විතර කිරි ගතිය මදි උකුවේගෙන එනවා වැඩි වගේ තේරෙන නිසා මම දිය කිරි වලින් කෝප්ප භාගයක් විතර තව එකතු කරගත්තා. මිටි කිරි නෙවෙයි දිය කිරි වලින් තමයි එකතු කරගත්තේ. ඉතින් ඔයාලට මේ සව් එක තැම්බිලා ඇතිද කියලා බලා ගන්න ඕනේ නම් සව් වල මෙන්න මේ විදිහට ටිකක් අරගෙන බලද්දී සුදු පාටට ඇට තියෙන්න බෑ. ඔක්කොම ඇට විනිවිද පේන තරමට තියෙන්න ඕනේ. එතකොට තමයි හරියටම සව් ටික තැම්බිලා තියෙන්නේ. ඉතින් දැන් තවත් ටිකක් වෙලා තියාගත්තට පස්සේ මෙන්න මේ වගේ දැන් හොඳටම ඇටවල සුදු පාට ගතිය නැතුව තියෙනවා. දැන් අපේ සව් ටික තැම්බිලා ඇති. ඉතින් ඔයාලට මේක උකු වැඩි වගේ කියලා හිතෙනවා නම් ඔයාලට තව වතුර ටිකක් හරි පොල් කිරි ටිකක් හරි එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ප්‍රමාණයෙන් ලිප වහගන්න. මොකද නැත්තම් රස්නෙට තව ටිකක් සව් කැටි ගහන්න බලන නිසා ඉක්මනින්ම
ලිප ඕෆ් කරගන්න. දැන් ඔයාලට බොන්න වගේ දියාරු ගතියට ඕන නම් මේකට තව ටිකක් පොල් කිරි වැඩියෙන් දාලා දියට හදාගන්න පුළුවන්. නැත්තම් මේ වගේ ටිකක් උක්කු ගතියට හදාගන්න පුළුවන්. හැන්දකින් උනත් මේ ප්‍රමාණයට හදාගත්තාම හැන්දකින් උනත් කන්න ගන්න පුළුවන්. ඉතින් අපේ මේ වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන රසවත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා හැමෝටම ආයුබෝවන්.